ගයිස් ඕනකින් අද අපි ප්ලේ කරන්න යන්නේ Minecraft Java Edition. වෙන ගන්න ගයිස් බල්ලත් එනම එඩිට් කරලා මං තියෙන්නේ. කො නියමයි නේ ගයිස්. මේ යට තියෙන හංගබාරු මොඩ් එක කොහොමද බල්ලත් එනම එඩිට් කරලා ෂෝයි මොඩ් එක. මොඩ් එකට සම්මානයක් දෙන්න අරනවා. ඒ අනික ඒ වගේම නෙවෙයි මොඩ් අර බලන හැන්ඩ් ඇනිමේෂන් මොඩ් එක අර තුනට වෙනම මොඩ් එක. අර අන්න ෂවල් එකක් අරන් කන්නකො තමයි හොඳ. ඔන්න ගයිස් බලන්න මගේ ගේ පොඩ්ඩ වලව්ව. අඩෝ මෙන්න මගේ වලව්ව. මං ඊට පස්සේ වීඩියෝ එකක් ගෙන වලව්ව ගැන. තව දවස් 30ක් තිස්සේ මේක ගහනවා. හෙන දුර ඇවිල්ලා තියෙනවා. බලනකොට යකෝ වැහියන්කෝ. එක්ක හරි වැහුණා. මේක පොඩ්ඩක් ලැග්ගද හේතුව කියන්නම්කෝ මං තව පොඩ්ඩකින් දෙන්නම් අද පප්පලාට මේ කාපට් හදන්න මට මේ තියෙන මගේ අනිත් බල්ලකුටුන්ට ඒ කියන්නේ ආම්බර දාලා තියෙන්නේ. මම මෙහෙන්ට බඩු අප්‍රමාණ හොයාගත්තා. ගයිස් මම කොහෙද යන්නේ? තව පොඩ්ඩක් ලැග් ගණන් ගන්න එපා. එහෙම තමයි ඩාන් වෙනවා ඩූම් වෙනවා. මෙయ్యා පොඩ්ඩක් ලැග් වෙනවා ඒක ගණන් ගන්න එපා. අර තියෙන කඩන්න ඕන එක මෙතනට කොහොමද ආවේ? අර බලන්නකො කඩන ඇනිමේෂන් එක චුයිනි. ඉන්නකො තව වැඩක් පෙන්වන්න තියෙනවා ගයිස්ලාට. පොඩ්ඩක් ඉන්න. මේකෙද්ද ලෝඩ් වෙන්නේ නෑ ඉතින් එපා වෙනවනේ. හරි ලෝඩ් වෙනකන් ඉන්න. අයියෝ වරින් යකෝ ටක් ගාලා. බලම් මෙන්න හරි. ඔය තියෙන්නේ ඒ ගයිස් ගණන් ගන්න එපා හැටි. මං ඒ දුවන එකත් හදාගන්න තව මොඩ් එකක් දාගන්නවා. නෝ කැත. මගේ පිකැක්ස් එක නැති වෙලා. හුටා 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 මෙතන ගියොත් ඉවරයි. බන්ඩල්. හරි ගයිස් දැන් අපි ආයෙත් වෙනස් කරමු. මේ පාර ඉස්සරහින්. ඉතින් ඔබ දන්නෙත් නෑ හොඳේ. මං දන්නෙත් නෑ හොඳේ. මං දන්නේ නෑ ඉතින් එච්චර. ගයිස් බලන්න මගේ ස්කින් එක. දෙන්නම් මං අද පප්පලාට. යකෝ යකෝ ස්පයිඩර් ස්පයිඩර්. හරිද ගයිස්? ගැම්මක් තමයි. ආයෙත් ඉතින් හෙලෝ ගයිස්. ඔන්න ඉතින් අද අපි ප්ලේ කරන්නේ Minecraft වල මං උන්ට එහෙම කරනවා. අනිත් පිකැක්ස් එක. අනිත් බන්ඩල් එක. Hello guys. මයි මං පොඩ්ඩක් කන ඇනිමේෂන් එක පෙන්නන්නම්කෝ. ආ කන ඇනිමේෂන් එක. මං අදට මේ වීඩියෝ එක නතර කරනවා. Guys, see you back. හරිද? නෑ තව පොඩ්ඩක් කරමු නේ. තව පොඩ්ඩක් කරමු. ඊළඟට මට පෙන්නන්න ඕනේ කොහොමද කියලා බඩු ඇනිමේටඩ් කරලා තියෙන්නේ. හරි මේක අපි හදාගමු. කොහොමද දැන් මගේ මේ තියෙන්නේ? ඔය වෝටර් බකට් එක. ඈ මගේ වෝටර් බකට් එක කෝ? අඩේ වෝටර් බකට් එක නැද්ද? ඈ කලින් වෝටර් බකට් එකත් ඇනිමේටඩ් කරලා තිබ්බේ. කමක් නෑ. කම. බඩගිනි නෑ හොඳ ඉතින් කන්න. කන්න නැහැ නේ මෙල්ල. මම මේ මොඩ් එක තව වීඩියෝ එකකින් කියන්නම්. හොඳයි. හොඳයි යකෝ මම තමයි චණ්ඩියා. තේරුම් ගන්න. අරන්න බලන්න. තේරුම් ගන්න. තේරුම් ගන්න. හරි ගයිස්. එහෙනම් අද අපි මෙතනින් නවත්තනවා. බයි.